බුද්ධ ශාසනේ ඉතිරි පිනෙන් තමයි රහත් උනේ කියනවා. මලක් වුණත් පූජා කරනකොට පහන් සිතින් පූජා කරන්න පින්වත්. ඉතින් එක රහතන් වහන්සේ නමක් කියනවා මම චෛත්‍ය පූජාවට ගිහිල්ලා තමන්ගේ ස්වාමියා අතින් ඒ කියන්නේ ප්‍රධානියා දැන් මෙයා 16 මල් කූඩේ මෙයා අරන් යනකොට මලක් බිම වැටුණා. ඉතින් ස්වාමී මලක් බිම වැටුණා. එහෙනම් ඒක උඹ පූජා කරපන් කිව්වා. ආයේ වාද විවාද මොකුත් නැහැ. අර කූඩේ පැත්තකින් තියලා අර බිම වැටිච්ච මල පහන් සිතින් පූජා කළා. ඒ පිනෙන් අපේ බුද්ධ ශාසනය අරහත්ත්වයටපත් වුණා. පුදුම සහගතයි. මල් පූජාව කියන එක සුළු දෙයක් කියලා හිතන්න එපා. මල් පූජාවකට ගරහන්නත් එපා. එක එකන එක එක විදිහට මල් පූජා කරලා තියෙනවානේ. දැන් බලන්න අපේ රුවන්වැලි මහසෑය සම්පූර්ණයෙන්ම කල්ක අතුරලා සමම් මල් ගහලා තියෙනවානේ. මුළු රුවන්වැලි සෑයෙම මල් ඔටුන්නක් වගේ. එච්චර මල් පුෂ්ප පූජාවල් කරලා තියෙනවානේ. ඒ අය දැන් ඉන්නේ දුගතියේද? ඒ අය ඉන්නේ සුගතියේනේ. අප්‍රමාණ සැප විඳිනවානේ. ඒ අයනේ බුද්ධ ශාසනය පිහිට ලබන අය. මේ බලන්න කාශ්‍යප බුද්ධ ශාසනය මල් පූජා කරලා තියෙන්නේ. අද දෙව්ලොව තාම සැප විඳිනවා.